ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ වටේට දැවටුම් මොනවත්ම නැතිව හරිම ලේසියට ක්‍රිස්පියට රෝල්ස් හදන හැටි. ඉතින් හරිම ලේසි මන් පුංචි වෙලාවකදී ඔයාලට හදන්න පුළුවන්. තේ වෙලාවට විනාඩි 10කට කලින් හදන්න පුළුවන්. පුංචි දරුවන්ගේ ලන්ච් බොක්ස් එකට උනත් ගැලපෙනවා. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම දැන් මෙතන අරගෙන තියෙනවා පාන් පිටි කෝප්ප දෙකක්. ඒකටම එකතු කරනවා ලුණු තේ හැන්දක්, තෙල් තේ හැන්දක්. මුලින්ම අපි ඒ ටික චුට්ටක් කවලම් කරගනිමු. ඊළඟට වතුර ටික ටික දාලා චුට්ටක් ගන්න ඩෝ එකක් අපි අනා ගනිමු. මෙන්න මේ විදිහට තමයි අපේ ඩෝ එක තියෙන්න ඕන. දැන් අපිට පුළුවන් මේක කවර් කරලා විනාඩි 10ක් පැත්තකින් තියලා තියන්න. දැන් මේ අතරේදී මම පුංචි පේස්ට් එකක් හදා ගන්නවා. ඒකට මම මෙතන අරගෙන තියෙනවා පාන් පිටි මේස හැඳි දෙකක්, වතුර මේස හැඳි 4ක් 5ක් විතර. මෙන්න මේ වගේ උක්කු පේස්ට් එකක් තමයි අපිට ඕන කරන්නේ. කරි එක හදා ගන්න මේ පෑන් එකට මම එකතු කරනවා තෙල් මේස හැන්දක්. තෙල් ටික රත් වෙනකොට කරාබු නැටි 3කුයි එන්සාල් 3කුයි එකතු කරන්න. ඒ ටික හොඳට බෙදෙනකොට මම එකතු කරනවා සුදු ලුණු බිකි දෙකක්, කරපිංචා ඉති භාගයක්, අමු මිරිස් 3-4ක්, රට ලුණු ගෙඩි භාගයක්. ඒ ටික ඔයාලා හොඳට චොප් කරලා එකතු කරන්න. දැන් කහ කුඩු තේ හැඳි 8න් එකකුයි ඔයාලගේ රස අනුව ලුණු කුඩුයි එකතු කරන්න. ඊළඟට ඔයාලා කැමති නම් තක්කාලි එකතු කරන්න පුළුවන්. පොඩි තක්කාලි ගෙඩි කාලක්, ලීක්ස් ටිකක්. මේ ටික ඔක්කොම හොඳට බෙදෙනකොට මම එකතු කරනවා මිරිස් කුඩු තේ හැඳි භාගයක්, කෑලි මිරිස් මේස හැඳි එකක් හෝ එකමාරක්. දැන් මම එකතු කරන්නේ ගෙදරදීම හැදුව චිකන් කියුබ් එකකින් පොඩි කොටසක්. පොඩි සැමන් ටින් එකක මාළු මේ වගේ හොඳට පොඩි කරලා එකතු කරන්න. අන්තිමට මම එකතු කරනවා මධ්‍යම ප්‍රමාණයේ අර්ථාපල් ගෙඩියක්. දැන් ඔයාලට පුළුවන් මේ ටික හොඳට කවලම් කර කර බෙද ගන්න. දැන් අපේ කරි එක ලෑස්ති. අපිට දැන් පුළුවන් ලිප් ඔෆ් කර ගන්න. දැන් බලන්න අපේ ඩෝ එක හොඳටම මෘදු වෙලා තියෙනවා. ඊළඟට අපිට පුළුවන් මේ ඩෝ එක කොටස් 5කට 6කට වගේ වෙන් කර ගන්න. දැන් එක කොටසක් අරගෙන හොඳටම තුනී කරන්න. ඊළඟට අපි කරි එකෙන් ටිකක් අරගෙන
මෙන්න මේ වගේ සිලින්ඩර් ආකාර හැඩයට හදලා මේ විදිහට තියලා නවා ගන්න. මේක ඔයාලා රෝල් කරන්න කලින් මම කලින් කිව්ව පල්ප් එක වටේට තවරන්න. එතකොට බදිනකොට හොඳට තදට තියෙනවා, දිග ඇරෙන්නේ නැහැ. දැන් හොඳටම රත් වුණු තෙල් එකට මේ රෝල්ස් ටික දාලා ක්‍රිස්පි වෙනතුරු බැද ගන්න. මේ වගේ ලස්සන පාටට ආවම අපිට පුළුවන් තෙල් බේරල එළියට ගන්න. අපි දැන් එකක් කපලා බලමු ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. මේ රෝල්ස් එකේ වටේට හරිම ක්‍රිස්පියට තියෙනවා. දැවටුම් මොනවත් නැති වුණාට ගොඩාක්ම ක්‍රිස්පියට රසට තියෙනවා. ඇතුලේ සැරට රසට හැදුව කරි එකක් තියෙනවා. ඉතින් හරිම රසවත්, පුංචි වෙලාවකින් හදන්න පුළුවන් දෙයක්. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.